ඉතාමත් වේගෙන් දියුණු වෙන මේ ලෝකේ ඉංග්‍රීසි කියන්නේ ඉතින් මුළු ලෝකෙම පිළිගත්ත ලැන්ග්වේජ් එකක්. ඔයාගේ ඔය අතේ තියෙන ඩිවයිස් එකේ වුණත් වැඩි හරියක් භාවිත වෙන්නේ ඉංග්‍රීසි. ඉතින් අනාගතයේ සිදුවීමට නියමිත සියලුම කාර්යයන් මේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකත් එක්ක බැඳෙන බවට සහතිකයි. කොහොම වුණත් ඉංග්‍රීසි ඉගෙන ගන්න ශිෂ්‍යයෝ විදියට ඔයාලගේ ඉංග්‍රීසි නොලෙජ් එක ඉම්ප්‍රූව් කරගන්න ඕනි. ඉතින් අද මම ඔයාලට මේ සඳහා උදව් වෙන වීඩියෝ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉංග්‍රීසි යූස් කරලා මොන හරි දෙයක් ලියනකොට විශේෂයෙන් ෆෝමල් විදියට දෙයක් ලියනකොට කැපිටලයිසේෂන් කියන්නේ වටිනම වටින දෙයක්. දැන් මොකද්ද මේ කැපිටලයිසේෂන් කියන්නේ? කැපිටලයිසේෂන් කියන්නේ නිවැරදිව කැපිටල් ලෙටර්ස් භාවිත කරන ආකාරය. අපිට හිතුන විදියට ඉංග්‍රීසි යූස් කරන්න අපිට බෑ. මොකද ඒ භාෂාවෙත් රූල්ස් තියෙනවා. අද කතා කරමු කැපිටලයිසේෂන් රූල්ස් ගැන. එහෙනම් යමු වීඩියෝ එකට. කැපිටලයිසේෂන් රූල් 10ක් විතර මම අද ගෙනලා දිනවා බලමු ඒවා. පළවෙනි එක තමයි the first letter of a sentences. මේකෙන් කියන්නේ වාක්‍යයක පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕනි කියලා. එක්සැම්පල් වලට පහල තිනවා my favorite game is football. ඒකේ පළවෙනි අකුර M. ඒක නිසා ඒක කැපිටල් වෙනවා. animals are our friends. animals are our friends කියනකොට ඒකේ පළවෙනි අකුර තමයි A. ඒකත් කැපිටල් වෙලා තියෙනවා ඒ රූල් එකට අනුව. අපි ඊළඟ බලමු ඊළඟ රූල් එක මොකක්ද කියලා. name of people and places. මෙතනදී කියන්නේ කාගේ හරි නමක් ස්ථානික නමක් කියනකොට පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕනි කියලා. කුමාර, දසුන්, අප්‍රිකා, ඒසියා කියන ඒ වගේ කැපිටල් වෙලා තිනවා ඔයාලට පේනවා පළවෙනි අකුර. කුමාර දසුන් කියන්නේ පුද්ගලයෝ දෙන්නේ. ඒ දෙන්නගේ නම් දෙක නිසා පළවෙනි අකුර කැපිටල් වෙලා තියෙනවා. අප්‍රිකා, ඒසියා කියන්නේ ප්ලේසස් දෙකක්. ඒක නිසා ඒ දෙක පළවෙනි අකුර වෙන ඒ අකුර කැපිටල් වෙලා තියෙනවා. ඒ රූල් එකට අනුව අපි ඊළඟ රූල් එක මොකක්ද කියලා බලමු. pronoun I. I කියන්නේ pronoun එකක් කියලා ඔයාලා දැනටමත් දන්නවා. ඒ I කියන pronoun එක වාක්‍යයක ගොතන තිබ්බත් කැපිටල් වෙන්න ඕනි. ඒක තමයි මේ රූල් එකෙන් කියන්නේ. I am good boy. ඒක පළවෙනි එකටම තියෙන්නේ I කියන pronoun එක. ඒක කොහොමත් කැපිටල් වෙනවා පළවෙනි අකුර කැපිටල් නිසා. මෙතන තියෙන හැබැයි ඒ රූල් එක නෙමෙයි. මෙතන තියෙන pronoun I කියන රූල් එක තමයි මෙතන තියෙන්නේ. ඊළඟට යන් අපි බලමු ඊළඟ වාක්‍යය do I play cricket. අන්න එතන පේනවා ඔයාලට do I කියන pronoun එක එදිලා තියෙන්නේ වාක්‍යයේ මැදට වෙන්න. ඒක නිසා ඒක කැපිටල් වෙලා තියෙනවා මේ රූල් එකට අනුව. අපි ඊළඟ රූල් එක මොකක්ද කියලා බලමු. ඊළඟ රූල් එක තමයි the day of the week. ඒ කියන්නේ සතිය දවසක් කියනකොට පළවෙනි අකුර අනිවාර්යයෙන්ම කැපිටල් වෙන්න ඕනි. Sunday, Monday ඒ විදිහට තියෙනකොට පළවෙනි අකුර කැපිටල් වෙනවා. ඔයාලට පේනවා මෙතන Sunday කියන තැන S අකුරත්, Monday කියන තැන M අකුරත් කැපිටල් වෙලා තියෙනවා. හරි අපි ඊළඟ එක බලමු ගිහිල්ලා. ඊළඟ රූල් එක තමයි ඉස්සෙල්ලා එක වගේමයි the month of the years. ඒ කියන්නේ අවුරුද්දක මාසයක් කියනකොට පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕනි. January, March. ඒකේ J අකුර කැපිටල්, M අකුර කැපිටල්. හරි අපි ඊළඟ රූල් එකට ගිහින් බලමු. මේ රූල් එක තමයි ටයිටල් කියන්නේ. ටයිටල් කියන එකේ කියන්නේ කෙටි යෙදුම්. ඒ කියන්නේ ඔයාලා දන්නවා මිස්ටර්, ડોක්ටර් වගේ දේවල් නමකට ඉස්සරහින් යොදනවා නම් ඒ ගෞරවාර්ථ නාමයක් යොදනවා නම් එතනදී පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕනේ. ડોක්ටර් කෙනෙකුට D කැපිටල් වෙලා තියෙනවා. මිස්ටර් කෙනෙකුට M කැපිටල් වෙලා තියෙනවා. ඔයාලට පේනවා. හරි අපි ඊළඟ රූල් එකට ඉක්මනට යමු. වෙලා යන නිසා මම ඉක්මනට කියලා යනවා. ඔයාලට තේරෙනවා ඇති කියලා මම හිතනවා. name of the planets. ඒ කියන්නේ ග්‍රහලෝකවල නම් ලියනකොට පළවෙනියටම අකුර කැපිටල් වෙනවා. Earth, Jupiter කියනකොට ඔයාලට පේනවා Earth එකේ E අකුරයි, Jupiter කියන එකේ J අකුරයි කැපිටල් වෙලා තියෙනවා. අපි ඊළඟ රූල් එකට ගිහින් බලමු. මෙන්න මේ රූල් එක ගොඩක් වැදගත් යාළුවනේ. name of body of waters. කියන්නේ වතුර සහිත වතුර තියෙන දේවල් වලට කියන්නේ මේ රූල් එක භාවිත කරනවා. ඒ කියන්නේ Indian Ocean, the Nile River, Mahaweli River ඒ වගේ තියෙනකොට ඔයාලට පේනවා මෙතන Indian Ocean කියන එකේ Indian කියන වචනේ පළවෙනි අකුරත් කැපිටල් වෙලා තියෙනවා. Ocean කියන එකේ O අකුරත් කැපිටල් වෙලා තියෙනවා. ඊළඟට the Nile කියන එකේ Nile ගඟ කියන එකේ පළවෙනි එකේ T අකුර කැපිටල් වෙලා තියෙනවා. ඒ වගේම Nile කියන එකේ N අකුර කැපිටල් වෙලා තියෙනවා. ඊළඟට Mahaweli river එකෙත් ඒ විදිහයි M අකුර කැපිටල් R අකුර කැපිටල්. හරි ඊළඟ එක ගිහින් බලමු. name of governments bodies. ඒ කියන්නේ
රාජ්‍යයක තියෙන දේවල් වලට කියනකොට මෙන්න මේ රූල් එක බාධා කරනවා. එතන වල පේනවා මුනිසිපල් කවුන්සිල් කියලා තියෙනවා. මුනිසිපල් කවුන්සිල් කියන්නේ යාළුවනේ මහනගර සභාවට. මහනගර සභාවට කියන්නේ මුනිසිපල් කවුන්සිල්. මේක ගවර්න්මන්ට්. ඒ කියන්නේ රජයේ ආයතනයක්. එතකොට මෙතන වලට පේනවා මුනිසිපල් කියන එකේ M අකුර කැපිටල් වෙලා තියෙනවා. කවුන්සිල් කියන එකේ C අකුර කැපිටල් වෙලා තියෙනවා. හරි අපි ඊළඟ රූල් එකට ඉක්මනට යමු. ඊළඟ එක තමයි name of මේ ටික හොඳට බලාගන්න. nationalities, languages and religions. මෙතනදී කියන්නේ ජාතියක් ගැන කියනකොට ආගමක් ගැන කියනකොට ඒ වගේම භාෂාවක් ගැන කියනකොට මේකේ පළවෙනි අකුර කැපිටල් වෙලා කියලා දන්නවා. ඔයාලා කොහොමද දැන්ට දන්නවා ඉංග්‍රීසි කියන එක කොහේ යෙදුනත් පළවෙනි අකුර කැපිටල් වෙනවා. ඒ විදියමයි ෆ්‍රෙන්ච් ඒක භාෂාවක් ඒක නිසා ඒකත් කැපිටල් වෙනවා. සිංහල කිව්වොත් ඒකත් භාෂාවක් S අකුර කැපිටල් වෙනවා. හරි ඊළඟට nationalities. එතකොට Indians කියන්නේ ඉන්දියාවේ වගේ. එතකොට ශ්‍රී ලංකන්ස් එතකොට S අකුර කැපිටල් වෙනවා. Indians කියනකොට I අකුර කැපිටල් වෙනවා. ඒට අමතරව මෙතන තියෙනවා Buddhism ඒ වගේම Christianity කියලා එකකුත් තියෙනවා. ඒකෙන් කියන්නේ ඒ අකුරු දෙකක් කැපිටල් වෙනවා. Buddhism කියන්නේ බෞද්ධ. ඊළඟ වචනේ කියන්නේ Christian කියන එක. එතකොට ඒ අකුරු දෙකක් කැපිටල් වෙනවා. ඒ religions ගණයට එනවා. nationalities, languages and religions කියන එකට name එක පළවෙනි අකුර කැපිටල් වෙනවා කියලා ඔයාලා මතක තියාගන්න. හරි අපි ඊළඟ රූල් එකට යමු. දැන් මම ඔයාලට ගෙනාවු රූල් ටික ඔක්කොම ඉවරයි. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like කරන්න අමතක කරන්න එපා. ෂෙයා කරන්න වීඩියෝ එක හොඳයි නම් මේ වගේම තවත් ඔයාලට ප්‍රයෝජනයක් වුණා වගේම තවත් කට්ටියට ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා මේක වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයා අලුත් කෙනෙක් නම් Shamika Education එකට subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් සුබ දවසක්.